අයිබෝන් සුබ දවසක් සියලුම දෙනාට අපි ශ්‍රී ලංකාවේ පසුගිය තරග විභාග වල past papers IQ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරමින් තමයි මේ ඉන්නේ. ඒ series එකේ තවත් වීඩියෝ එක ආරම්භයක් අපි ඉසන්ඩු හන්ඩ් කරන්නේ. අපි සාකච්ඡා කරමින් ඉන්නේ 2017 නීති විද්‍යාල ප්‍රවේශ විභාගයේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 50කින් යුත් ප්‍රශ්න පත්‍රයක් තමයි අපි සියලුම කෙටි ක්‍රම අත්හදා බලමින් සාකච්ඡා කරමින් ඉදිරියට යන්නේ. ඉතින් අපිට අද දවසේ වීඩියෝට වෙන්න වෙලා තියෙනවා 61 ප්‍රශ්නයේ සිට ඉදිරියට. ඉතින් කවුරු හරි අලුත්ෙන්ම අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක සම්බන්ධ වෙනවා නම් මේ වීඩියෝව හරහා ඔයාලට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් අපේ Telegram group එකට එකතු වෙලා මේ paper එක ගන්න. ඒ වගේම තමයි අපේ පසුගිය वीडियोस बलुवत् मे पेपे के अनेक गेटू अभी कहमद विशदलाती पसुग विभाग प्रश्न तव की साकच्चा कल अवसंकलो मेन को एसी अल्लाद बलान पूर्वांकम तीन हाँ हेट एक प्रश्न किल के अने मेक पौल प्रश्न पौल प्रश्न किल के पौले सामाजिक अंगन संबंधता संकेत स्वरूप अपट लियागेन अकुर स्वरूप इंग्लिश अकुर स्वरूप संकेतात्मक दिन हाण प्रश्न उत्तर लिया मंग हिम की अने प्रश्न मट गोड़ खुरुनीसा ओयाटा मेन को पेपर्स पाकना मे वगे प्रश्न अडम तरम दुनक हमला जनप्रिय ईक्यू प्रश्न मेक इधन पौल इन मेन मे गीप दिन हाई दिन इन तीन अपटे वादाल मेन मे हतर पॉइंट हतर तम इष्ट मार्क्स हतर दीन कर्ण हतर तम अनिवार्य की अंडोनकमती इट पास मेन मेक वेदगा एफ टेगी नेकम कुमार दिखे इवं पास एफ टेगी एफ कथाकन एफ एट कथाकन विद्युत मे हण एफ कथाकन विद्युत मे हण के समहन प्रश्न एनवा सिंघल भावित विशेष इंग्लिश मीडियम कर धरव मे की इंग्लिश वर्ड कोहमदेने को बल एकोहमुना गे की वचन एन एक्कीना तम मेतन कटेर कथाकरा हेमत अगर गे की अकुरा तेक्तीन पूज्यले अतमाई कथाकरांडोन कटारीोन मे आट कथाकरा एफ्ट एगे नैकम के अंदे ए कथाकराने कोहमद एफ्ट ए कटार एफ्ट अडगहा कोहमद की तमें मेकिंग एतम अनेक कटिक्रम पेटलीम मंग हेम की हर ए थिंग मेन मेहमतीनो अभी पॉइंट हतर दागंडोन ए हा बी विवाह को हर ए स्वाम पुरुषा वे थिंग मे हतरम केवल आई मेक गीवन अपने काल याक नह ऐक्यू पेपे के इनसा पलवी आस्था अभी सटहंकर कट सटहन ओणमाई मे प्रश्न मिशन इवकते मम और गाणक ईक्यू प्रश्न पत्र साकच्चा कर लेना अद्धकी मेकिया अपटेना ईक्यू गेट परंपरा तुनकिंग इहाट गेपु प्रश्न एंडन है परंपरा तुन उपरी में अंड पुलवांकम दिन आचिसी परंपरा अम्मतात परंपरा से अपी सहोदर सहोदर परंपरा वितरमा परंपरा हतरकटियान संकीर्ण पौल प्रश्न एंडन है ईक्यू पेपर्स वेलट मम अद्धकिन विधियट इधिंग मेके सटहंकर मेहम इथिंग अपट अवश्योत्तम तुनाक अवश्य समर दिखिन्नवस्था वेडी कोमन मेक आचिसी परंपरा वे मेक अम्मलतात परंपरा मेक लमय की परंपरा विदिता अभी तीयागा एहा भी विवाह के युला को नातर ऐना परंपरा ए हा बी विवाह लकिया ए मेन बी विवाह अपीट ओण लकुण पुलवा अपी अपे क्लास मेहम दागन ए हा बी विवाह लकनातर इसल गेहन प्रियमितना एवल में सटहंकर ए स्वाम पुरुषावे ए स्वाम पुरुषावेना कनेक्ट पीयकड़ दागन पुलवा कनेक्ट स्वाम पुरुषाव प्रिमी की आने पी मेल की आने किसी वा अंडेपा मे इंग्ली अकृत पेटल बड़ी ओण सिंघल पी अकड़ लिया मित गेहन वर्ल्ट गेयन लिया अपना संकेतात्मक मे विद विवाह मे आमेक मे आनी कांतावा मे विद्य निरूपणी करवा हाँ इट पास ये वाक्य तो सलकलीवराय सी गे पुतावन डी सी गे पुतावन डी हाँ ए गे एकम सहुराय ऐट सहुरेकिनो ऐन मे परंपरा मतम ऐट सहुरेकिनो समांतर परंपरा वे सहुरे कपिताणी इरेकिन दाकोनो कौद ए गे सहुरा सी गे पुतावन डी सी गे पुतान पुतान दी पुतेना या पिरीमी के नैक्वेंडो सहया गे अम्म नीना गुलाक परंपरा वक उड़ दाको ए तम सी ए अम्म तात दिखे दाने सी गे पुता को पता सी अम्म विनपुलवा तात विन पुलवा हरने इट पास तीन डी गे सोहुरी डीट तव सोहुरी कुत्तीनो डीट तव सोहुरी कुत्तीनो समांतर परंपरा वे डीट तव सोहुरी किन्नो या तम ई सोहुरी या कांता रूपे किंग अभी दाक पांड ओण
हरी इट पास एफ गे पुतागे बिरिद बीवे एफ गे पुतागे बिरिद बीवे एफ गे पुतागे बिरिद आम पुतागे बिरिद तम बी पुतागे बिरिद बेवे नो नम या बिरिद गे सांपुरशान में इन्ने हेना एफ गे पुता अनिवार्य ए विय युतु एफ गे पुता को पते एफ अम्मत तात के केला दाने ने है एना एफ मे परंपरा तम नियोजने करन ओन है भाई थिंग अपट मेतने हंगिरा तीनो एक कथावक मुकद्द मेयाट मेया सहोदर सहोदर दीमक वेनकोट मे तुन देनागे मम्मा तात एक मे केने बॉर्ड पत्तेन ओन ඒ කියන්නේ මේ දෙන විවාහක යුවලක් මේ විවාහක යුවලේ තාත්තා කවුද අම්මා කවුද කියන එක දීලා තියෙන තොරතුරු වලින් අනාවරණය වුණේ නැහැ අපි බලමු මොනවද අහන ප්‍රශ්න කියන එක F ට A ගේ නැකම A කොහොමද F ට කතා කරන්නේ කියන එක A කොහොමද F ට කතා කරන්නේ A F ට එක්ක අම්මා වෙන්න ඕන එක්ක තාත්තා වෙන්න ඕන උත්තරෙන් අපිට හොයා ගන්න පුළුවන් කවුද සත්‍ය වශයෙන්ම කියලා මව හෝ පියා වෙන්න ඕන එක උත්තරය තියෙන්න පුළුවන් ඒ දෙකෙන් මව ඒ අනුව F කියන්නේ මව කියන එක අපි උත්තරයක් ආශ්‍රයෙන්ම හදාගත්තා F මව ඒ කියන්නේ සී තමයි තාත්තා හරි එතකොට ඒක අපි විසඳගත්ත අපි ඉක්මනටම බලමු ඒකේ අනිත් ප්‍රශ්නේ කොහොමද අපිට විසඳ ගන්න තියෙන්නේ කියන එක C ගේ නැකම ඊට C කොහොමද ඊට කතා කරන්නේ C කොහොමද ඊට කතා කරන්නේ C ඊට කතා කරන්නේ C කියන්නේ තාත්තා E කියන්නේ දුව දුව කියලා තමයි කතා කරන්න ඕන යන උත්තරේ දෙක C ට B ගේ ඥාතිකම මොකද්ද B කොහොමද C ට කතා කරන්නේ කියලා මේ අහන්නේ B කොහොමද C ට කතා කරන්නේ B C ට කතා කරන ඕන B ගේ මහත්තයාගේ තාත්තා තමයි මේ ඒ කියන්නේ මාමණ්ඩිය තමයි මේ මහත්තයාගේ කියන්නේ ස්වාමිපුරුෂයාගේ තාත්තා B C ගින් සම්බන්ධතාවය මෙතන ස්වාමිපුරුෂයාගේ පියා කියලා තියෙනවා ඉතින් ඒක අපිට ඒ විදිහට තමයි ගන්න වෙන්නේ F ට C ගේ නැකම C කොහොමද F ට කතා කරන්නේ කියලා අහන්නේ C කොහොමද F ට කතා කරන්නේ බිරිඳ කියලා තමයි කතා කරන්නේ එයා තමයි බිරිඳ බවට පත් වෙන්නේ ඒකත් හරි තියෙනවා මෙතන උත්තරයක් මෙම පොලේ පිරිමින් කී දෙනාද උඩ ශ්‍රේණියෙන් පිරිමි එක්කෙනයි යට ශ්‍රේණියෙන් පිරිමි දෙන්නයි ඔක්කොම පිරිමි තුන් දෙනයි කියලා අපිට ඒක අවසන් කරන්න පුළුවන්කම තියෙනවා ඊට පස්සේ අපි ඉක්මනටම යමු තරකන් රාමෝ විසඳන්න සිසුන් පස් දිනකගේ දක්ෂතා සම්බන්ධයෙන් වෙන පහත සඳහන් තොරතුරු මත පදනම් වෙනවා කියලා දීලා තියෙනවා ඉතින් එතන දීලා තියෙනවා සමර විමල කියලා මේම පුජ්‍යල නම් ගොඩාක් එක්ක විෂයන් ටිකක් තමයි එන්නේ ඉතින් මේ පහම කියවලා ආයෙත් මේ පහ කියවන මුල ඉඳන් එන්නේ නැතුව පළවෙනි කියවන පළවෙනි වාක්‍ය ඉඳන් අපි ඒව කටසරහන්ට ගමු තල්කන් රාමෝගේ කටසරහනක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා කියන මතය තමයි මම ඉන්නේ ඉන්න පුජ්‍යලෝ ටික තමයි සමර ඉන්නවා එසගුර දාලා බලමු තව එසගුරක් ආවොත් මෙයාලා වෙනස් කරගන්නත් වෙනවා සමර විමල ඉන්නවා ඊට පස්සේ අමර ඉන්නවා ආයෙත් සමර ඉන්නවා හරි ප්‍රශ්නයක් නැහැ ඊට පස්සේ අමර කමල තමර ඉන්නවා අමර හිටියා කමල ඉන්නවා තමර එකතු වෙන්න ඕන මේකට ඊට පස්සේ තමර අමර තමර අමර දෙන්නම දැන් ලියවිලා ඉවෙනවා ඊට පස්සේ කමල විමල දැන් මේකට තියෙනවා ඉතින් සිසුන් පස් දිනෙක්නේ සිසුන් පස් දිනා වුණා හරියටම ඉන්නවා එතකොට විෂයන් කීයක්ද කියන එක අපි පොඩ්ඩක් ඉස්සරහට බලමු තරකන් රාමෝ මේ විදියට ඉස්සරහට ගොනු කරගන්න උත්සාහ කරන ගම මොනවද තියෙන්නේ විෂයන් කීයක් ද කියන එක නැහැ සිසුන් පස් දිනකේ දක්ෂදානෙ එතකොට විෂයන් වලට අපිට නිශ්චිතව වෙන් කරගන්න බෑ අපි කියව කියව බලමු සමර විමල කියන අය ජීව විද්‍යාවට රසායන විද්‍යාවට හපන්නේ එතකොට සමරට ජීව විද්‍යාවද මෙයාට රසායන විද්‍යාවද කියලා වෙන් කරන්න ඕනේ මේ දෙන්නම හෝ නෙමෙයි හා මේ දෙන්නම මේ විෂයන් දෙකට දක්ෂයි ජීව විද්‍යාවයි රසායන විද්‍යාවයි එතකොට ඕන දැන් විෂයන් එකතු වෙන්න ඕන ජීව විද්‍යාවයි අපි සිංහලෙන් ලියාගමු මේවා ඉංග්‍රීසියෙන් ලිව්වොත් මේවා සිංහලෙන් ලියන තරමට හොඳයි නැත්නම් මේවා අතරත් පැටලෙන්න පුළුවන් අපට ජීව විද්‍යාවයි රසායන විද්‍යාවයි ඔන්න දැන් වෙන් කරා ඒ දෙකේම දක්ෂය කවුද සමරයි විමලයි සමරටත් ටික් දෙකක් දැම්මා විමලටත් ටික් දෙකක් දැම්මා හරි ඊට පස්සේ අපි ඊනඟ වාක්‍යයට යමු අමර සමර රසායන විද්‍යාව සහ භෞතික විද්‍යාව අමරයි සමරයි රසායන විද්‍යාව දෙන්නගෙම හරි දැන් භෞතික විද්‍යාවටත් දෙන්නම දාන්න ඕන භෞතික විද්‍යාවට උතුන අමරයි සමරයි දෙන්නම දැම තව විශයක් එකතුත් වුණා අපිටත් නොදැනීම ඊට පස්සේ අමර කමල තමර භෞතික විද්‍යාවට සහ ඉතිහාසයට භෞතික විද්‍යාවට එකතු වෙලා තියෙනවා ඉතිහාසය අපට එකතු කරගන්න ඉතිහාසය අපට එකතු කරගන්න මොනවාද නම් අමර භෞතික විද්‍යාව ඉතිහාසයට අමර ඉන්නවද අමර භෞතික විද්‍යාවට ඉන්නවා ඉතිහාසයට දාගන්න වෙනවා ඊට පස්සේ කමලත් අපි ගන්න වෙනවා කමල ගත්තන් පස්සේ භෞතික විද්‍යාවට ඉන්න වෙනවා ඉතිහාසයට ඉන්න වෙනවා ඊට පස්සේ තමරත් භෞතික විද්‍යාවට ඉන්න වෙනවා ඉතිහාසයට ඉන්න වෙනවා හරි ඊට පස්සේ ඊනඟ වාක්‍ය තමර අමර රසායන විද්‍යාව සහ ගණිතය ඉස්සෙල් එක්කෙනෙක් ගමු තමර රසායන විද්‍යාව සහ ගණිතය ඉන්න ඕන තමර රසායන විද්‍යාවේ ඉන්න ඕන සහ ගණිතය ඉන්න ඕන ගණිතය කියලා විෂයක් එහෙනම් මෙතෙන්ට එකතු වෙන්නත් ඕන අන්න එහෙමයි අපි තර්කන රාමු එහෙම නැතුව මොනවාද විෂයන් තියෙන්නේ කියලා ඉස්සෙල්ල හොයාගෙන ගිහින් මේ විදිහට මේවත් ලකුණු කරගෙන එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ මම අර සිසුන් පහත් මෙහෙම ඉස්සෙල්ලම ලියන්න හේතුව තමයි සිසුන් පස් දෙනා කියලා නිශ්චිත වශයෙන් මෙතන දුන්න නිසා විෂයන් හතරක් නම් අපිට මෙහෙම හතරක් ගහලා මෙහෙම ලියාගෙන යන්න පුළුවන් එහෙම ඇරෙන්න එක එකක් කියලා විෂයන් මොනවාද කියලා හොයාගෙන මේවට වෙනම කොලම් ගහලා පස්සේ මේකට එන්න එපා මේක කරන ගමන් මෙහෙම කොලම් ඇඩ් කරගෙන යන්න පුරුදු වෙන්න ඕන අතහුරු කරගන්න ඕනේ වගේ දේවල් වලට
ඉතින් අපි කොතනද හිටියේ තමරට දුන්නද අපි බලමු රසායන විද්‍යාව සහ භෞතික විද්‍යාව රසායනය සහ රසායන විද්‍යාව සහ සමාවෙන්න ගණිතය දුන්නා ඊට පස්සේ අපි එක දෙන්න ඕන අමරටත් අමරට දෙන්න ඕන රසායන විද්‍යාව සහ ගණිතය කියන එක මේ විදිහට දුන්නා හරි ඊට පස්සේ අන්තිම කන්ඩිෂන් එක දැන් තියෙන්නේ කමල බිමල ඉතිහාසය සහ ජීව විද්‍යාව කමල ජීව විද්‍යාව ඉතිහාසයට ආයිතිය මේ වෙනකොටත් ඉන්නවා විමලටත් ඉතිහාසය සහ ජීව විද්‍යාව දෙන්න ඕන විමලට ඉතිහාසයේ ජීව විද්‍යාව දැනටමත් දීලා ඉතිහාසයේ ඔන්න දුන්නා. හරි ඔක තමයි රාමු. දැන් ඉතින් අපි බලමු මොන අදහන් ප්‍රශ්න හරි සරල ප්‍රශ්න ටිකක් අහන්නේ. භෞතික විද්‍යාවට ඉතිහාසයට හා ජීව විද්‍යාවට හපන් කවරෙද්ද? භෞතික විද්‍යාවෙත් ඉන්න ඕන ඉතිහාසෙත් ඉන්න ඕන මේකෙත් ඉන්න ඕන. හරි මේකෙත් ඉන්න ඕන කුවන් පස්සේ ඉතිහාසෙත් ඉන්න ඕන ජීව විද්‍යාවෙත් ඉන්න ඕන. අඩුම තැන බලන්න. වැඩිම තැනින් බලලා මේ පැත්තට තර්ක කරනවට වැඩිය හොඳයි ජීව විද්‍යාවනේ මෙතන 3 දෙනෙක් විතර කරන්නේ. මේ ජීව විද්‍යාව කරන අය මොනවාද විෂයන් තුන? भौतिक विद्या सह इतिहास इंडोन मे आईनोद भौतिक विद्यावे इतिहास देखे मैं नया गांड बह मे आईनोद भौतिक विद्या इतिहास देखे मैं नया आईन इतिहास तरह या गांड बह मे आईनोद भौतिक विद्या इतिहास देखे मैं इन्नो है ना के या कुरेंगे ना कमल के कमल तमे आप उत्तर गांड बे इट पास भौतिक विद्या इतिहास हपांग वो रसायन विद्या हपांग नोवाणे कौद है ना भौतिक विद्या इतिहास अड़े मीन तेना बलान भौतिक विद्या हतरा किन्न इतिहास हतरा किन्नवा समावे मे दिखट मे इंडोन मट वेरदना भौतिक हाने तीन भौतिक विद्या हा इतिहास हा पांगोद है ना इसल दिखट मीन इसल तोर गांडोन मे तुम दिन तम दिखट मीनि एहम समत उना रसायन विद्या टीके कत्ती बे मे दिखे टीके कत्ती है बे रसायन विद्या टीके कत्ती है बे तीन मे आगे अमल गांड बह मेतन तीनों मे आगे नह मे आता मैं उत्तरे वेन्े मे आगे मे तू नेम तीनों एक कमल तम उत्तरे गांडवे कमल के उत्तरे तेना हाँ इत पास रसायन विद्या इतिहास जीव विद्या हपन खबर तू ना रसायन विद्या इतिहास सह जीव विद्या जीव विद्या बलमु जीव विद्या रसायन विद्या इतिहास मेतन है जीव विद्या रसायन विद्या इतिहास तीनों तुनट मे आसमत अन तेक्नाथ बलमु रसायन विद्या मे आने वि विमल हरि कद विमल तम उत्तरे वेन्डो हरिम ले प्रश्न टीका मेतन हलती इतिहास भौतिक विद्या रसायन विद्या गणित विषयों वाले हपाणु एक इतिहास भौतिक विद्या रसायन विद्या बै गणित हत्र समत्ो इतिहास इतकोट इतना अदा नतिवेन विषय कद मेतन नति जीव विद्या जीव विद्या भी नति अणित हतरटम समत् मेन मेतन एक्के नो मेतन एक्के नो ऐके तमर इन्नवा इट पास अमर इन्नो अमर सह तमर कल उत्तर पलवीन के इट पास मेहमे भौतिक विद्या जीव विद्या रसायन विद्या विषय तुनट महाबाण भौतिक विद्या जीव विद्या रसायन विद्या भौतिक विद्या जीव विद्या रसायन विद्या मूल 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 तुन मे तुन मे आता मे आ तुनटम समत् मे आने मे आने मे आने मे आने ऐसा कुरेम पटांगण समरतम ये तुनटम समत् विद्युट मे तरक राम विषय पुलवांगना अभी बलमु इनक वीडियो यदि इनक प्रश्न टीका वेगेन साक्षात रहा